1942 අවුරුද්දේ උණුසුම් ජූනි මාසේ දවසක ඇමරිකා ජපන් ප්‍රහාරක යානා බෝම්බ හෙළන යානා වගේම ගුවන් යානා ප්‍රවාහන නෞකා පැසිෆික් මුහුදේ අනාගත ඉරණම තීරණය කරන දරුණු සටනක් පටන් ගත්තා. බැටල් ඔෆ් මිඩ්වේ එහෙම නැත්නම් මිඩ්වේ සටන කියලා පස්සේ කාලෙක ප්‍රසිද්ධ වෙච්ච මේ සටන අද වෙනකම්ම ලෝකයේ සිද්ධ වෙච්ච බිහිසුණුම සහ විශාලතම මුහුදු සටනක් කියන්න පුළුවන්. මේ වෙනකොට ජපානය ඇමරිකාවත් එක්ක නොනවතින යුද්ධයක පැටලිලා ඉවරයි. පැසිෆික් සාගරයේ බලය ව්‍යාප්ත කරන්න හිතපු ජපානයේ අවධානය මිඩ්වේ ඇටොල් කියන දූපත් දෙකට යොමු වුණා. මිඩ්වේ කියන නම වගේම මේ දූපත් දෙක තිබුණේ ඇමරිකාවත් ජපානයත් අතර පැසිෆික් මුහුදේ හරි මැදට වෙන්න. 1942 අවුරුද්ද වෙනකොට මිඩ්වේ දූපත ඇමරිකානු නාවික හා ගුවන් කඳවුරු දෙකකට නිවහන වුණා. ඉතින් මේ කඳවුරු වලට මුහුණ දෙන්න වෙච්ච විශාලතම අභියෝගය තමයි මේ බැටල් ඔෆ් මිඩ්වේ. ජපාන නාවික හමුදාවලට අණ දුන්නේ අඩ්මිරාල් ඉසරොකු යමමොටෝ. ඔබ මේ නම හොඳින් අහලා ඇති. ඇමරිකානු යුද යාන්ත්‍රණයේ දියුණුවේ වේගය ගැන අවධානයෙන් හිටපු ඔහුට හැකි ඉක්මනින් ඇමරිකානු නාවික බලය බිඳ දමන්න ඕන වුණා. පර්ල් හාබර් ප්‍රහාරයේ සාර්ථකත්වයත් එක්ක යමමොටෝගේ අවශ්‍යතාව වුණේ විශ්මය ජනක ප්‍රහාරයක් ඇමරිකානු පැසිෆික් බලගණයට එල්ල කරන්න. මිඩ්වේ ආක්‍රමණයට දවසකට කලින් යමමොටෝ කුඩා ප්‍රහාරක කණ්ඩායමක් ඇලස්කානු වෙරළට ආසන්න ඇලූෂන් දිවයිනට පිටත් කරලා යව්වා. ඔහුගේ අරමුණ වුණේ ඇමරිකානු නාවික බලෑනියේ අවධානය ඒ පැත්තට යොමු කරන එක. යමමොටෝගේ මිඩ්වේ ආක්‍රමණ සැලසුම කොටස් 3කින් සමන්විතයි. මේ සැලසුමේ ෆේස් 1 එක වුණේ පළමු ජපාන ගුවන් යානා ප්‍රවාහන නෞකා කණ්ඩායම ගුවනින් මිඩ්වේ දූපතට පහර දීම. මේ කණ්ඩායමට අණ දෙන්නේ වයිස් අඩ්මිරාල් චොයිචි නගුමෝ. මේ ප්‍රහාරක කණ්ඩායමට පළමු පෙළ ගුවන් යානා ප්‍රවාහන නෞකා 4ක් ඇතුළත් වුණා. අකාගි, කාගා, හිරියෝ සහ සෝයු කියන්නේ මේ ගුවන් යානා ප්‍රවාහන නෞකා 4. ඒ වගේම මේ සැලසුමේ ෆේස් 2 එක විදියට පළමු ප්‍රහාරයෙන් අනතුරුව මිඩ්වේ ආරක්ෂක යාන්ත්‍රණය වෙනසුණාට පස්සේ මිඩ්වේ දූපත ආක්‍රමණය සඳහා පාබල හමුදාවක් සටනට යෙදවීම මේ සැලසුමේ දෙවනි කොටස වුණා. ඉතින් මේකට අණ දෙන්නේ වයිස් අඩ්මිරාල් නබුටකි කොන්ඩෝ. මේ සඳහා පාබල සෙබළුන් 5000ක් පමණ නෞකා මගින් මේ දූපතට යොමු කිරීම අරමුණ වුණා. ඉතින් මේ දෙවන අදියරේ සැලසුම වුණේ ඉතිරි වෙලා ඉන්න ඇමරිකානු හමුදා විනාශ කිරීම. අඩ්මිරාල් යමමොටෝ බලාපොරොත්තු වුණා මේ මිඩ්වේ ප්‍රහාරයෙන් අනතුරුව ඇමරිකානු හමුදාවලට සහයට තවත් ඇමරිකානු නෞකා පර්ල් හාබර් වරායේ ඉඳලා පැමිණෙයි කියලා. ඉතින් යමමොටෝගේ සැලසුමේ 3 වන අදියර වුණේ නගුමෝගේ බලෑනියේ බැටල් ෂිප්ස්, එයාක්‍රාෆ්ට් කැරියර්ස් සහ ඩිස්ට්‍රෝයර් නෞකා යොදාගෙන මේ සහයට පැමිණෙන නෞකාවලට පහර දීම. ඉතින් අපි මෙච්චර වෙලා කතා කරේ ජපානයේ අඩ්මිරාල් යමමොටෝ මේ මිඩ්වේ වලට ප්‍රහාරය සිදු කිරීම සඳහා සිදු කරපු සැලසුම. නමුත් මේ ප්‍රහාරය සිදු වුණේ මේ ආකාරයට නෙමෙයි. දැන් අපි බලමු මේ සටන ඇත්තටම සිදු වුණේ කොහොමද කියලා. මේ කාලය වෙනකොට පර්ල් වරායේ බේස්මන්ට් එකේ සේවය කරමින් හිටපු කමාන්ඩර් ජෝසෆ් රොච්ෆෝඩ් කියන්නේ ඇමරිකානු බුද්ධි ඒකකයේ අණ දෙන නිලධාරියා. 1942 මාර්තු මාසය වෙනකොට ඔහුගේ කණ්ඩායම ජපාන නාවික හමුදාවේ රහස් පණිවිඩ බොහොමයක් විකේතනය කරලා තිබුණා. ඉතින් ඇමරිකානු ජීවිත දහස් ගණනක් බේරපු මේ පිරිස මිඩ්වේ ආක්‍රමණයේ කාලය, ආක්‍රමණයේ ප්‍රමාණය වගේම ආක්‍රමණයේ සැලසුම සොයාගත්තා. ඉතින් මේ වෙනකොට ඇමරිකානු පැසිෆික් බලගණයේ අණ දෙන නිලධාරියා වුණේ අඩ්මිරාල් චෙස්ටර් නිමිට්ස්.
ඉතින් මේ නිමිට්ස් කියන නමත් ඔබ හොඳින් අහලා ඇති. අද වෙනකොටත් පවතින ඇමරිකානු නිමිට්ස් පන්තියේ ගුවන් යානා ප්‍රවාහන නෞකාවලට යොදලා තිබෙන්නේ මොහුගේ නම. ඉතින් ඉක්මනින්ම ඔහු මේ ආක්‍රමණය සඳහා සැලසුමක් සකස් කරගත්තා. ඔහුගේ සැලසුම වුණේ ඇමරිකානු ගුවන් යානා ප්‍රවාහන නෞකා හැකිතරම් ජපාන නාවික හමුදාවලින් ඈත් කරලා තියලා ගුවන් මගින් ප්‍රහාර දියත් කරන එක. ඉතින් නිමිට්ස් ඔහුගේ ගුවන් යානා ප්‍රවාහන නෞකා 3 කණ්ඩායම් දෙකකට බෙදුවා. පළවෙනි කණ්ඩායම එහෙමත් නැත්නම් ටාස්ක් ෆෝස් 17 එකට අණදුන්නේ අඩ්මිරාල් ෆ්‍රැන්ක් ජැක් ෆ්ලෙචර්. ඉතින් මේ ටාස්ක් ෆෝස් එකට ෆ්ලැග්ෂිප් එක වුණේ USS යෝර්ක්ටවුන් කියන ගුවන් යානා ප්‍රවාහන නෞකාව. ඉතින් අනිත් කණ්ඩායම තමයි ටාස්ක් ෆෝස් 16. මේ දෙවනි කණ්ඩායම වෙච්ච ටාස්ක් ෆෝස් 16 එකට අණදුන්නේ රියර් අඩ්මිරාල් රේමන්ඩ් ස්ප්‍රූන්ස්. මේ කණ්ඩායමට USS එන්ටර්ප්‍රයිස් සහ USS හෝනට් කියන ගුවන් යානා ප්‍රවාහන නෞකා දෙක ඇතුළත් වුණා. ඉතින් ජපාන නාවික හමුදාවේ අණදෙන නිලධාරියා වෙච්ච යමමොටෝ හිතුවේ ඇමරිකානු හමුදා කොටු කරන්න. නමුත් මේ අවස්ථාවේදී ඇත්තටම උගුල අටවලා තිබුණේ ඇමරිකානු පැසිෆික් බලගනේ අණදෙන නිලධාරියා වෙච්ච චෙස්ටර් නිමිට්ස්. ඉතින් 1942 ජූනි මාසේ 3 වෙනිදා යමමොටෝ තමන් සැලසුම් කරපු ආකාරයටම කුඩා ප්‍රහාරක නෞකා කණ්ඩායමක් ඇලස්කාව ආසන්නයේ තිබිච්ච ඇලූෂන් දූපත් ආසන්නයට යොමු කරා. ඉතින් නිමිට්ස් මේ උගුලට හසු වුණා වගේ පෙන්වන්න තමන්ගේ කුඩා ප්‍රහාරක කණ්ඩායමක් ඇලූෂන් දූපත් ආරක්ෂා කිරීම සඳහා යොමු කරා. නමුත් ඔහුගේ පැසිෆික් බලගනේ සම්පත් විශාල ප්‍රමාණයක් ඔහු මිඩ්වේ ආරක්ෂා කර ගැනීම සඳහා යොදවලා තිබුණා. ඉතින් මේ බව දන්නේ නැති අඩ්මිරාල් යමමොටෝ තමන්ගේ ආක්‍රමණ සැලසුම දියත් කරා. ප්‍රහාරය දියත් කරලා ටික වෙලාවකින් ඇමරිකානු ගුවන් යානා ප්‍රවාහන නෞකාවක් මිඩ්වේ ආසන්නයේ තියෙනවා කියන බුද්ධි තොරතුර අඩ්මිරාල් යමමොටෝට ලැබුණා. නමුත් මේ වෙනකොටත් ජපාන හමුදා තීරණයක් කරන් තිබුණා. ඇමරිකානු හමුදා ඔවුන්ගේ රේඩියෝ සංඥාවලට සවන් දෙන්න තියෙන හැකියාව නිසා මේ ප්‍රහාරය අතරතුරදී රේඩියෝ සංඥා විසන්ධි කරලා තියන්න. මේ අතර තමන්ගේ PBY කැටලිනා ස්කවුට් ප්ලේන් එක ඝන මීදුම් මැදින් පදවගෙන ආපු ඇමරිකානු ගුවන් නියමු ජැක් රේඩ්ට උදෑසන 9:25ට පමණ පළමු ජපාන නෞකාව දකින්න ලැබෙනවා. ඔහු හිතන්නේ මේ ජපාන ප්‍රධාන ප්‍රහාරක බලගනේ නෞකාවක් කියලා. ඒත් ඔහු ඇත්තටම දකින්නේ වයිස් අඩ්මිරාල් කොන්ඩෝගේ මේ සෙකන්ඩ් ෆේස් එකට සූදානම් වෙලා තිබිච්ච ෆ්ලීට් එක. ඉතින් මේ ෆ්ලීට් එකට පහර දීම සඳහා ඇමරිකානු B-17 බෝම්බ හෙළන යානා 9ක් පිටත් වෙනවා. ඉතින් මේ යානාවලින් එල්ල කරපු කිසිදු බෝම්බ ප්‍රහාරයක් මේ කොන්ඩෝගේ නෞකාවලට පතිත වෙන්නේ නැහැ. ඉතින් මේක අසාර්ථක ප්‍රහාරයක් බවට පත් වෙනවා. කොහොම වුණත් මේක මේ මිඩ්වේ ගැටුමේ මේ ඇමරිකානු සහ ජපන් හමුදා අතර පළවෙනි එන්ගේජ්මන්ට් එක කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ප්‍රහාර පුරාවටම රේඩියෝ සයිලන්ස් පවත්වා ගන්න ජපාන හමුදා තීරණය කළා තිබිච්ච නිසා කොන්ඩෝ මේ ප්‍රහාරය පිළිබඳව නගූමෝව දැනුවත් කරන්නේ නැහැ. ඉතින් 1942 ජූනි මාසේ 4 වෙනිදා උදෑසනම ජපාන නාවික ඉලක්ක හොයාගෙන මිඩ්වේ දූපතින් ඇමරිකානු B-17 බෝම්බ හෙළන යානා 15ක් ගුවන්ගත වෙනවා. ඊට සුළු මොහොතකට පස්සේ නගූමෝ සැලසුම් කරපු විදියටම තමන්ගේ මිඩ්වේ ආක්‍රමණ ප්‍රහාරය පටන් ගන්නවා. මේ ප්‍රහාරය සඳහා ජපාන ප්‍රහාරක යානා 108ක් පමණ සම්බන්ධ වෙනවා. මේ අතරට Mitsubishi A6M Zero Fighters, D3A Whale Dive Bombers, B5N Kate Torpedo Bombers ඇතුළත්. ඉතින් ඒ වගේම මේ ජපාන ප්‍රහාරක යානා සමග සම්මුඛ වෙන්න ඇමරිකානු ප්‍රහාරක යානා ස්කොඩ්‍රන් 4ක් පිටත් වෙනවා. මේ අතරට Navy Grumman TBF Bombers 6ක්, Army B-26 Marauders ප්‍රහාරක යානා 4ක්, Marine SBD-2 Dauntlesses ප්‍රහාරක යානා 15ක්, Marine SBD-2 Vindicators ප්‍රහාරක යානා 11ක් ඇතුළත්. ඉතින් උදෑසන 5:56 වෙනකොට මිඩ්වේ දූපතේ එයා සයිරන් නාද වෙනවා. ඉතින් 6:16 පමණ වෙනකොට
ජපාන ප්‍රහාරකයානා මේ මිඩ්වේ දූපතේ ආරක්ෂාවට යොදවලා තිබිච්ච F2A බෆලෝස් සහ F4 වයිල්ඩ්කැට් ප්‍රහාරකයානා සමග දරුණු ගුවන් සටනකට එළඹෙනවා. ඉතින් ජපාන ගුවන් නියමුවන් ඉතාමත් දක්ෂ ලෙස සැලසුම් කරපු විදියටම මේ මිඩ්වේ දූපත පුරාවට විහිදලා තිබිච්ච ගුවන් යාන හැංගර්ස්, රන්වේස් වගේම හොස්පිටල් සහ පවර් ප්ලාන්ට් වලට ඉතාමත් සූක්ෂම ලෙස බෝම්බ හෙලීම සිද්ධ කරනවා. ඉතින් ඇමරිකානු ප්‍රහාරකයානා ස්වල්පයක් මේ දූපතේ ස්ථානගත කරලා තිබුණත් ඔවුන් මේ ප්‍රහාරය පුරාවට තමන්ගේ බේස් එක ආරක්ෂා කරගන්න කටයුතු කරනවා. ඉතින් මිනිත්තු 27ක පමණ දරුණු සටනකට පස්සේ 6:43ට යමුමොටෝගේ ෆේස් 1 එක වෙච්ච ප්‍රථම මිඩ්වේ ප්‍රහාරය අවසන් වෙනවා. ඊට පස්සේ උදෑසන 7:05 වෙනකොට ජපාන රේඩියෝ සංඥා නිශ්ශබ්දතාවය බිඳ හෙළපු එක් ජපන් ගුවන් නියමුවෙක් ඇමරිකානු මිඩ්වේ බේස් එක සම්පූර්ණයෙන්ම විනාශ කිරීම සඳහා තවත් ගුවන් ප්‍රහාරයක් අවශ්‍යයි කියලා දැනුම් දෙනවා. ඉතින් නගුමොට මෙහිදී ජපන් ගුවන් නියමුවා ඉල්ලපු විදියට තවත් ගුවන් ප්‍රහාරයක් මිඩ්වේ දූපතට එල්ල කරනවද? එහෙම නැත්නම් කලින් සැලසුම් කරලා තිබුණ විදියට ඇමරිකානු එයාක්‍රාෆ්ට් කැරියර්ස් සොයාගෙන ඒවාට පහර දීම සඳහා සූදානම් වෙනවද කියන තීරණය ගන්න සිද්ධ වෙනවා. නමුත් ඔහු මේ තීරණය ගන්නත් කලින්ම මිඩ්වේ දූපතෙන් උදෑසන පිටත් වෙච්ච ඇමරිකානු ස්කොඩ්‍රන්ස් ඔහුගේ ෆ්ලීට් එකට බෝම්බ හෙලන්න පටන් ගන්නවා. ඒ වගේම එහි තැතිගත්ම ඉවර වෙන්නත් කලින්ම නගුමෝගේ ෆ්ලීට් එකට පසුපසින් ඇමරිකානු සබ්මැරීනයක් වෙච්ච නෝටිලස් ඔහුට දකින්න ලැබෙනවා. ඉතින් මේ ගැටුම් අතරතුර උදෑසන 7:15ට නගුමෝ දැඩි තීරණයක් ගන්නවා. ඔහු තීරණය කරන්නේ තමන්ගේ ප්‍රහාරකයානා නැවත රීයාම් කළා මිඩ්වේ දූපතට දෙවනි ප්‍රහාරයක් ආරම්භ කරන්න. ඉතින් 7:28ට ඒ කියන්නේ හරියටම මේ තීරණයෙන් විනාඩි 13කට පස්සේ ජපාන ස්කවුට් ප්ලේන්ස් මිඩ්වේ දූපත ආසන්නයේ ඇමරිකානු නෞකා 10ක් පමණ නිරීක්ෂණය කරනවා. ඉතින් ගැටුම් අතරතුරම නගුමෝ අණදෙනවා මේ ප්‍රහාරක යානාවලට බෝම්බ ආම් කරන එක නවත්තලා මේ නෞකාවලට පහර දීම සඳහා මේ ප්‍රහාරක යානාවලට ටෝපිඩෝ ආම් කරන්න කියලා. ඉතින් මේ ගැටුම් අතරතුරම ඇමරිකානු ගුවන් යානා ප්‍රවාහන නෞකා වෙච්ච එන්ටර්ප්‍රයිස් සහ හෝනට් නෞකාවලින් ප්‍රහාරක යානා 116ක් පමණ මේ ජපාන හමුදා සමග සම්මුඛ වෙන්න පිටත් වෙලා යනවා. ඒ වගේම අනික් ගුවන් යානා ප්‍රවාහන නෞකාව වෙච්ච ඇමරිකානු යෝක්ටවුන් ගුවන් යානා ප්‍රවාහන නෞකාවෙත් තවත් ගුවන් යානා ගුවන් ගත කරන්න සූදානම් වෙනවා. ඉතින් 8:20ට පමණ නගුමෝට බුද්ධි තොරතුරු ලැබෙනවා ඇමරිකානු එක් ගුවන් යානා ප්‍රවාහන නෞකාවක් මේ ප්‍රදේශයේ දකින්න ලැබෙනවා කියලා. ඔහු මේ ආරංචියෙන් තැතිගැන්මට ලක් වුණත් ඔහුගේ බෝම්බ හෙලන යානා නැවත පැමිණෙනතුරු ඔහුට තීරණයක් ගන්න හැකියාවක් තිබුණේ නැහැ. කොහොම වුණත් යමමොටෝටත් මේ ගුවන් යානා ප්‍රවාහන නෞකාව ගැන තොරතුරු ලැබුණත් ඔහු නගුමෝ මේ සටන සුදුසු විදියට කරගෙන යයි කියලා බලාපොරොත්තුෙන් මේ ගැටුමට මැදිහත් නොවී ඉන්න තීරණය කරනවා. කොහොම වුණත් මේ තීරණය මේ මිඩ්වේ ප්‍රහාරය පුරාවට ජපානයට විශාල පාඩුවක් බවට පත් වෙනවා. උදෑසන 9:17 වෙනකොට නගුමෝගේ බෝම්බ හෙලන යානා නැවත ආවට පස්සේ ඔහු මේ නිරීක්ෂණය කරපු ගුවන් යානා ප්‍රවාහන නෞකාවට පහර දෙන්න කියලා තමන්ගේ හමුදාවන් වලට අණ කරනවා. මේ තීරණයෙන් විනාඩියක් ගත වෙන්නත් කලින්ම ඇමරිකානු හෝනට් එයාක්‍රාෆ්ට් කැරියර් එකේ ඉඳලා පිටත් වෙච්ච ඇමරිකානු ඩිවස්ටේටර් ඩයිව් බොම්බර්ස් ප්‍රහාරක යානා පළමු ස්කොඩ්‍රන් එක නගුමෝගේ නෞකාවලට පහර දෙන්න පටන් ගන්නවා. කොහොම වුණත් ජපාන ප්‍රහාර හමුවේ මේ ස්කොඩ්‍රන් එකේ පැමිණි ගුවන් යානා 15ම විනාශයට පත් වෙනවා. ඒ වගේම ඉන්පස්සේ හෝනට් නෞකාවෙන් සහ යෝක්ටවුන් නෞකාවෙන් තවත් ස්කොඩ්‍රන් දෙකක් නගුමෝගේ නෞකාවලට පහර දෙන්න පැමිණෙනවා. කොහොම වුණත් මේ පැමිණෙන ගුවන් යානා 26නුත් ජපාන ප්‍රහාරවලින් පස්සේ ඉතුරු වෙන්නේ යානා 6ක් පමණයි. ඉතින් මේ සාර්ථකත්වයෙන් උද්දාමයට පත්වෙන ජපාන හමුදා නැවතත් ඔවුන්ගේ ප්‍රහාරක යානා රීයාම් සහ රීෆුවල් කරන්න පටන් ගන්නවා. උදෑසන 10:22 පමණ වෙනකොට ජපාන හමුදා නොහිතපු විදියට ඇමරිකානු ඩෝන්ට්ලසස් ප්‍රහාරක යානා 26ක්
කාගා ගුවන්යානා ප්‍රවාහන නෞකාවට ඩයිව් බෝම්බ් කරන්න පටන් ගන්නවා. ඉතින් මේ ගුවන්යානාවලට අණදුන්නේ ඇමරිකානු ලුතිනන්ට් කමාන්ඩර් වේඩ් මැක්ලක්සි. මොහුගේ ගුවන්යානා කණ්ඩායම ගැන කතා කරනකොට එන්ටර්ප්‍රයිස් නෞකාවෙන් උදෑසන 7:06ට පිටත් වෙච්ච පළමු කණ්ඩායමක් තමයි මේ කණ්ඩායම. ඔවුන්ගේ මිෂන් එක වුණේ මේ ජපාන ගුවන්යානා ප්‍රවාහන නෞකාවලට ඩයිව් බෝම්බ් ප්‍රහාර එල්ල කරන එක. 9:20ට පමණ ඔවුන්ට ලබා දීලා තිබිච්ච ස්ථානයට පැමිණියත් ඔවුන්ට කිසිදු ජපාන් නෞකාවක් දක්නට ලැබෙන්නේ නැහැ. ඉතින් මෙහිදී මේ ලුතිනන්ට් කමාන්ඩර් වේඩ්ට තීරණයක් ගන්න සිද්ධ වෙනවා. ඔහුගේ ගුවන්යානාවල මේ වනකොට ඉන්ධන අවසන් වෙන්න ලං වෙලා තිබිච්ච නිසා ඔහුට ගන්න තිබිච්ච හොඳම තීරණය තමයි නැවතත් එන්ටර්ප්‍රයිස් නෞකාව දක්වා පිටත් වෙලා යන එක. නමුත් ඔහු මෙහිදී ආందోලනාත්මක තීරණයක් ගන්නවා. ඔහු තීරණය කරන්නේ නැවතත් වයඹට හැරිලා ජපාන නෞකා සොයාගෙන යන්න. ඉතින් පස්සේ කාලෙක නිමිට්ස් ප්‍රකාශ කරනවා වේඩ්ගේ මේ තීරණය තමයි මිඩ්වේ ප්‍රහාරයේ හැරවුම් ලක්ෂය කියලා. ලුතිනන්ට් කමාන්ඩර් වේඩ්ගේ කණ්ඩායමේ මේ ප්‍රහාරයෙන් මේ ගැටුම සම්පූර්ණයෙන්ම උඩු යටි ගුරු වෙනවා. ඔහුගේ යානාවලින් එල්ල කරපු බෝම්බ ප්‍රහාර 9ක් මේ කාගා නෞකාවට එල්ල වෙනවා. ඉතින් මේන් එක බෝම්බයක් මේ කාගා නෞකාවේ තිබිච්ච ගෑසොලින් ට්‍රක් එකකට එල්ල වෙලා එය පුපුරා ගොස් මේ නෞකාවේ බ්‍රිජ් එක එහි හිටපු කමාන්ඩිං ස්ටාෆ් එකත් එක්ක සම්පූර්ණයෙන්ම විනාශයට පත් වෙනවා. ඊට පස්සේ මේ ජපාන කාගා ගුවන්යානා ප්‍රවාහන නෞකාව සම්පූර්ණයෙන්ම විනාශයට පත් වෙනවා. ඉතින් 10:25ට පමණ ඇමරිකානු යෝක්ටවුන් ගුවන්යානා ප්‍රවාහන නෞකාවෙන් පැමිණි ෆයිටර්ස් සහ බෝම්බ ප්‍රහාරක යානා සෝයු ගුවන්යානා ප්‍රවාහන නෞකාවට පහර දෙනවා. ඉතින් මේ නෞකාවේ පෝට් සයිඩ් එකට මේ ප්‍රහාර 3ක් එල්ල වෙලා මේ ගබඩා කරලා තිබිච්ච මියුනිෂන් වලට මේ ප්‍රහාර එල්ලවීමෙන් චේන් රියැක්ෂන් එකක් පටන් අරන් මේ සෝයු ගුවන්යානා ප්‍රවාහන නෞකාවත් සම්පූර්ණයෙන්ම විනාශයට පත් වෙනවා. ඉතින් මේ ප්‍රහාරයත් එක්ක ජපාන ගුවන්යානා ප්‍රවාහන නෞකා දෙකක් සම්පූර්ණයෙන්ම විනාශයට පත් වෙනවා. ඊට පස්සේ 10:26ට අකාගි කියන නගූමෝගේ කමාන්ඩිං ෂිප් එකටත් ඇමරිකානු ප්‍රහාර එල්ල වෙනවා. ඉතින් මේ ප්‍රහාර මේ නෞකාවේ ඩෙක් එක විනාශ කරන්න සමත් වෙනවා. ඉතින් මේ ප්‍රහාර ගිනි ගන්න අපායක් බවට මේ නෞකාව පත් කරනවා. ඉතින් තවදුරටත් මේ නෞකාවේ රැඳෙන්න බැරි වෙච්ච නිසා නගූමෝ අකාගි නෞකාව අතහැරලා ලයිට් ක්‍රූසර් එකක් වෙච්ච නගාරා කියන නෞකාවට ගොඩ වෙනවා. ඉතින් ඒකේ ඉඳලා රේඩියෝ සංඥා මගින් නගූමෝ යමමොටෝව මේ දරුණු ප්‍රහාරය පිළිබඳව දැනුවත් කරනවා. ඉතින් කොහොම වුණත් නගූමොට මේ වෙද්දි ඉතුරු වෙලා තිච්ච එකම ගුවන්යානා ප්‍රවාහන නෞකාව වෙච්ච හිරියු නෞකාවෙන් ඔහු ඩයිව් බොම්බර්ස් ප්‍රහාරක යානා 18ක් සහ ෆයිටර්ස් 6ක් යෝක්ටවුන් නෞකාව වෙතට යොමු කරනවා. කොහොම වුණත් ඇමරිකානු ගුවන්යානා වලින් එල්ල වෙච්ච ඉන්ටර්සෙප්ෂන් ප්‍රහාර හමුවේ මේ ගුවන්යානා කිහිපයක් විනාශයට පත් වෙනවා. ඉතින් ඉතිරි වෙන ගුවන්යානා 14 මේ යෝක්ටවුන් නෞකාවට ප්‍රහාර එල්ල කරනවා. ඉතින් සම්පූර්ණ ගිනි ජාලාවක් බවට පත්වෙන මේ යෝක්ටවුන් නෞකාව කොහොම වුණත් ක්‍රියාත්මක ආකාරයෙන් පවත්වා ගන්න මෙහි කාර්ය මණ්ඩලය සමත් වෙනවා. කොහොම වුණත් තවදුරටත් මේ නෞකාවේ ඉඳලා අණ දෙන්න බැරි නිසා මේ නෞකාවේ හිටපු අඩ්මිරාල්වරයා එස්ටෝරියා කියන හෙවි ක්‍රූසර් එකට ගොඩ වෙනවා. ඉතින් 1:20ට පමණ දෙවනි ප්‍රහාර රැල්ලකුත් මේ යෝක්ටවුන් නෞකාවට එල්ල වෙනවා. ඉතින් එහිදීත් ඇමරිකානු ප්‍රහාර වලින් ගැලවී යන ජපාන ගුවන්යානා කිහිපයක් ටෝපිඩෝ ප්‍රහාර 5ක් මේ යෝක්ටවුන් නෞකාවට එල්ල කරනවා. ඉන් අනතුරුව මේ යෝක්ටවුන් නෞකාව අංශක 26ක් ඇලවෙලා ගිලී යාමට පටන් ගන්නවා. ඉතින් හවස 2:55 වෙනකොට මේ නැව සම්පූර්ණයෙන්ම අත්හැර දාන්න ඇමරිකානු හමුදා තීරණය කරනවා. ඉතින් මේ යෝක්ටවුන් නෞකාව ගිලී යාමෙන් කම්පණයට පත්වෙන ඇමරිකානු හමුදා තමන් සතු ගුවන්යානා ප්‍රවාහන නෞකාවේ තිබූ සියලුම ඩයිව් බෝම්බර්ස් සවස 3:40 වෙනකොට මේ යෝක්ටවුන් නෞකාවෙන් සැතපුම් 72ක් එපිටින් පිහිටි හිරියු නෞකාව දක්වා යොමු කරන්න කටයුතු කරනවා. ඉතින් මීට
ඩෝන්ට්ලසස් ප්‍රහාරක යන 40ක් ඇතුළත්. ඉතින් 5යි 1 පමණ වෙනකොට මේ ගුවන් යානාවල ප්‍රහාර හමුවේ හිරියු නෞකාව සම්පූර්ණයෙන්ම විනාශයට පත්වෙනවා. ඉතින් මේ හිරියු නෞකාවට එල්ලවෙච්ච ප්‍රහාරය තමයි මේ මිඩ්වේ දූපත ආසන්නයේ සිදුවෙච්ච ගැටුමේ අවසන් ප්‍රබල ප්‍රහාරය. ඉතින් මේ ගැටුමෙන් ඇමරිකාව ජය ලබනවා. කොහොම වුණත් තවත් දින 2ක් පමණ යනකම් සුළුසුළු ගැටුම් මේ දෙපාර්ශවය අතර මේ මිඩ්වේ දූපත ආසන්නයේ සිද්ධ වෙනවා. ඉතින් මේ මිඩ්වේ ගැටුමේ ප්‍රතිඵලය ගැන කතා කරනකොට ජපානයට ඔවුන්ගේ නැවියන් 2500ක් පමණ ගැටුම අතරතුර අහිමි වෙනවා. ඒ වගේම ප්‍රහාරක යානා 242ක්, එක හෙවි ක්‍රූසර් එකක් සහ ඔවුන් සතුව පැවතිච්ච ගුවන් යානා ප්‍රවාහන නෞකා 4ම මෙහිදී ඔවුන්ට අහිමි වෙනවා. ඇමරිකාව පාර්ශවයේ ගත්තම ඔවුන්ට අහිමි වෙන එකම ගුවන් යානා ප්‍රවාහන නෞකාව තමයි යෝක් ටවුන් ගුවන් යානා ප්‍රවාහන නෞකාව. ඒ වගේම තවත් එක ඩිස්ට්‍රෝයර් එකක්, ගුවන් යානා 145ක් සහ නැවියන් 307 දෙනෙක් මේ ගැටුම අවසානයේ ඇමරිකාවට අහිමි වෙනවා. ඉතින් මේ මිඩ්වේ ප්‍රහාරයෙන් පස්සේ ජපානයේ යුද බලය සෑහෙන දුරට පිහිරිනවා. මේ නිසා ජපානය පැසිෆික් සාගරය තුල තමන්ගේ බලය ව්‍යාප්ත කරන්න ගත්ත තීරණය අතහැර දමන්න කටයුතු කරනවා. ඉන් අනතුරුව දෙවනි ලෝක යුද්ධ අවසානය වෙනතෙක්ම ජපානය ආරක්ෂාකාරී පිළිවෙතක් තමයි අනුගමනය කරේ. ඉතින් මේ මිඩ්වේ ප්‍රහාරය ජපානයට සෑහෙන්න දුරට තමන්ගේ යුද ශක්තිය විනාශ කරපු සහ ජපානය සෑහෙන කම්පනයට පත් කරපු ප්‍රහාරයක් කිව්වොත් නිවැරදි. කොහොම වුණත් මේ ප්‍රහාරයෙන් ඇමරිකාව මිතරම්ම සාර්ථක වෙන්න හේතුව වුණේ ඔවුන්ගේ බුද්ධි නිලධාරීන් ජපාන රහස් පණිවිඩ විකේතනය කරන්න සමත් වීම. ඉතින් මේ මිඩ්වේ ප්‍රහාරය පිළිබඳව ඔබ දන්නා තොරතුරු පහලින් කමෙන්ට් කරන්න. මෙවැනි වීඩියෝ නරඹන්න අපගේ YouTube channel එක අදම subscribe කරලා තියාගන්න.